මට නම් බෑ ඔය අද නම් බහින්න. අම්මට සිරි. සුපිරි. පට්ට. ආතල්. කොයි යකෝ හෙල්මට්? ඕයි අද නම් අපි ඉවරයි. ඉන්නවකෝ අද මං මේක බලා ගන්නම්. මොන හෙල්මට්ද? ඔයා දන්නවද මං කවුද කියලා? අම්මට සිරි. අඳුර ගන්නත් බැරි වුණා. තාත්තා ගෙදරද? ඈ සර් අපි තාත්තව දන්නවද? තාත්තා මේ ජයකොඩි මහත්තයා නේ? එයා නෙවෙයිද? ආ නෑ සර්ට වැරදිලා. මුගේ ආච්චිට ඒ නෑ කො තාත්තගේ පාර වගේ හෙල්මට් එකක් යන්නේ. කතා කරන වචන පරිස්සම් කරගත්තොත් හොඳයි ඈ. ආ ආ ආ ලොකු මහත්තයා පුදුම තේජසක් නේ විද්‍යාමාන කරන්නේ. ඔයා දන්නවද මේ පැත්තේ SP මහේශ්ව? ආ ඔව් ඉතින්. ඒ අපේ මාමා. අද නම් තමුන්ගේ ජොබ් එක ඉතුරු වෙන්නේ නෑ. දෙන්නම් මං තමුන්ට වැඩක්. මල්ලි මල්ලි කලබල වෙන දෙයක් නෑනේ. ලොකු කේස් එකක් නෑනේ. මල්ලි යන්න මල්ලි යන්න අවුලක් නෑ මල්ලි යන්න. නෑ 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 නෑ. මං දැන් ගන්නම් ඔහොම ඉන්නකෝ. මල්ලි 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 කලබල වෙන දෙයක් මල්ලි යන්නකෝ කේස් එකක් නෑ. මල්ලි යන්න මල්ලි යන්න. හෙලෝ මහේෂ් මාමේ. අර ජයකොඩි ජයකොඩි පාර තියෙන්නේ. ජයකොඩි පාර ගාව ඉන්න පොලිස් කාරයා අපිට හරිම නරක විදියට කතා කරේ. ඔව්. ආ ඉන්න මාමේ මං දෙන්නම්. මේ මේ ග ග ග ග. එපා එපා මල්ලි ඔයා යන්නකෝ ඔයා යන්නකෝ එපා. ඔයා යන්න ඔයා යන්න අවුලක් නෑ අවුලක් නෑ. නෑ ඔයා ගන්නකෝ. මල්ලි යන්නකෝ. ඔයා ගන්නකෝ කිව්වම. කෝ දෙන්නයි එයාට ගන්න බැරි නම් අපි ලව්. ඒ නාට්‍ය පෙන්නන්නද ගියේ? බොහෝම හොඳයි දුව කරපු වැඩේ. දුව බැහැලා යන්නකෝ. ඕයි. කනවා තුව. වසනවටම ලැබුණු එකෙක් මං අම්මගේ තාත්තගේ බාලම කොළු. මෙල්ල.